දැන් වළලා පින් දෙමු. හොඳයි, කවුරුත් දැන් හයියෙන් කියන්න. ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. යතහා වාරි වහා පුරා පරිපූරෙන්ති සාගරං ඒවමේව ඊතෝ දින්නම් පේතානං උපකප්පති චිතං පච්චිතං තුයං සබ්බමේව සමිජ්ජතු පූරෙන්තු චිත්ත සංකප්පා මණිජෝති රසෝ යතා ඡන්දෝ පන්න රසෝ යථාති. හොඳයි, එහෙමනම් පින්වත්නි, ශ්‍රද්ධා සම්පන්නව අද දවසේ මේ පින්කම සිද්ධ කර ගැනීමේ අත්පත් කරගත්තා වූ ආනිසංසය විහාරාධිපති විහාර ගණයේ වර්තමාන විහාරාධීශ්වර ධුරන්ධර අකරංග අවසර ලංකා තිලකාභිධාන නායක හාමුදුරන් වහන්සේ ප්‍රමුඛ අපුවාලානේ ඥානශීල පණ්ඩිත හාමුදුරන් වහන්සේ ඇතුළු ශිෂ්‍ය ගෝල බාල ආදී සියලු දෙනාටමත් සතර පේරුවල පින්වතුන් හැම කෙනෙකුටමත් ඒ වගේම වැඩම වදාළ අති පූජනීය මහා සංඝයා වහන්සේටත් එකසේ පිහිටීමෙන් උතුම් වූ සර්ව සම්පත්තිය මෝක්ෂ සංඛ්‍යාත නිර්වාණ ධර්මයක් ඉක්මන් භවයකම සාක්ෂාත් කර ගැනීම පිණිස මේ සකල විධ කුසලානිසංස ධර්මයෝ එකාකාරවම හේතු වාසනා වේවා. කවුරුත් ඔහොම වන්දනා කරගනිමු. විවජ්ජන්තු..